සුබ දවසක් හැමෝටම අදත් එකතු වෙලා ඉන්නේ Android ලංකා YouTube channel එකෙන් අරගෙන තවත් වීඩියෝ එකක් එක්ක. අද මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ගොඩක්ම දැනට වැදගත් වෙන ෆෝන් එකේ බැටරි ලයිෆ් එක වැඩි කරගන්නේ කොහොමද කියලා. මේක හරහා වඩ පුළුවන් ඔය ෆෝන් එකේ බැටරි ලයිෆ් එක වැඩි වෙලාවක් තියාගන්න. ඒ වගේම මගේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක අඩු වෙන වෙලාවටත් මේක ගොඩක්ම මට වැදගත් වෙයි කියලා හිතෙනවා. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් මතුවෙන bell icon එක click කරලා all click කරලා තියාගන්න. අපි බලමු කොහොමද ආගේ ෆෝන් එකේ battery life එක වැඩි කරගන්නේ කියලා. මේකට ඔයාලට application එක use කරන්න වෙනවා. මේ application එක ඔයාලට Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඔයා මුලින්ම ආගේ Play Store app එක open කරගන්න. open කරාම මෙතන search bar එකේ search කරන Lux Lite කියලා. මේ විදිහට search කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙයාගේ application එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ application එක ඔයාලා install කරගන්න. ඔයාලට පේනවා මේ application එක 1 million download කරපු application එක. මම දැන් app එක install කරගන්නම්. install කරද්දී ඔයාලට මේ වගේ permission ටිකක් ඉල්ලනවා කියලා මෙයාලා පෙන්නනවා. මේක ඔයාලා accept කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ app එක install වෙයි, download වෙයි. හරි දැන් මගේ app එක open කරගන්නවා මම. ඔයාලගේ app එක install වුණාට පස්සේ app එක open කරගන්න. app එක open කරාට පස්සේ ඔයාලගේ මේ වගේ warning එකක් ඉල්ලයි. මේක back කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා මෙන්න මේ වගේ important setting එක. මේකේ පහළම තියෙන setting කියලා option එකක්. මෙන්න මේකට touch කරගන්න. මේකට touch කරගත්තට පස්සේ ඔයාගේ phone එකේ security එකට autom open වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලා පහළටම යන්න. පහළටම ගියාම තියෙන usage data access කියලා මෙන්න මේ වගේ එකක්. මෙන්න මේකට touch කරගන්න. මේකට ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙතන ඇප්ලිකේෂන් ටික පෙන්නනවා ෆෝන් එකේ තියෙන. මෙතනදී අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් එක මෙන්න මෙතනින් ඔයාලා හොයා ගන්න ඕන. ඊට පස්සේ මේකට ටච් කරගන්න. මේකට ටච් කරගත්තට පස්සේ මෙතන ඔයාලට මෙන්න මෙයාගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන allow usage tracking කියලා මෙන්න මෙයාගේ එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙහා පැත්තෙන් පුංචි බටන් එකක් තියෙනවා. මෙන්න මේක මෙන්න මේ විදිහට enable කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා back වෙන්න. මේක back කරන්න. back කරාට පස්සේ නැවතත් මෙහෙම back කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා press to enable lux කියලා මෙන්න මෙයාගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙන්න මේකේ මැද තියෙන මෙන්න මෙයාගේ icon එක ඔයාලා touch කරගන්න. මේක touch කරාම මෙන්න මෙයාගේ විදිහට ඔයාලට phone එකේ වැටෙයි. මේකෙදි සාමාන්‍ය වෙන දේ මම ඔයාලට කියන්නම්. මේක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ brightness එක customize කරගන්න. මොකද ගොඩක්ම ඔයාගේ phone එකේ battery බහින්නේ ඔයාගේ phone එකේ තියෙන brightness එකට. සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකට වෙන brightness level එකට වඩා අඩුවට මේකෙන් brightness එක මෙන්න මේ විදිහට අඩුම කරගන්න පුළුවන්. ඔයාලට වෙනවා මේක අඩුම කරගන්න පුළුවන්, වැඩිම කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක night mode එකක් විදිහට use කරන්න පුළුවන්. මෙතන තියෙන user profile කියලා එකක්. මේකට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට මේක customize කරගන්න පුළුවන්. මෙතන night, day, smart මේ විදිහට customize කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට මේ වගේ setting icon එකක් තියෙනවා. මෙන්න මේක touch කරගන්න. මේක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් එනවා. මේකෙදි අපිට තියෙනවා මෙන්න මේ වගේ night astro mode කියලා එකක්. මෙන්න මේකට යන්න ඔයාලා. මේකට ගියාම මෙතන වලට උඩින් ඕන night mode එක මේකෙදි on කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ phone එකේ screen එකේ color එක වෙනස් වෙනවා. ඊට පස්සේ පහළම තියෙනවා තව mode එකක්. මේකත් ඔයාලට enable කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඔයාගේ phone එකේ colouring සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. මෙන්න මේ විදිහට මේ mode එක use කරද්දී ඔයාගේ phone එකේ battery බහින එක ගොඩක්ම අඩුයි. ඔයාලා මේ app එක use කරලා බලන්න. ඒ වගේම රැට වගේ මේ phone එක use කරනවා නම් මෙන්න මේ mood එක දාගන්න. මොකද එයාගේ ඇස් වලටත් හොඳයි. ඒ වගේම battery බහින එකත් ගොඩක්ම අඩුයි. ඒ වගේම phone එකේ battery level එක 115ක් වගේ තියෙන වෙලාවට උනත් මෙන්න මේ app එක use කරලා ඔයාලට brightness full අඩු කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ phone එකේ battery බහින එක ඉක්මනට අඩු කරගන්න පුළුවන්. ඔයාලට නැවතත් මේ විදිහට මේවා අයින් කරගෙන ඔයාගේ phone එක තිබ්බ ගානට හදා ගන්න පුළුවන්. මේකෙදි මෙන්න මෙයාගේ brightness එක අඩු කරගන්නවා නම් ඔයාලට කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමය හරහා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ battery බහින එක ගොඩක්ම අඩු කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක අඳන් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් comment කරන්න. එහෙනම් මෙතනින් අපි වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි.